ආයුබෝවන් ආයුබෝවන්. ගොඩ දවසකින්. ඉන්න ඉන්නවා. ළමයි ටිකක් ඉන්නවා. බලන්නකෝ. එතන ඉන්නවා. එතනත් ඉන්නවා. මොකද? එතන කට්ටියක් හොඳට කුක්කු බීලා දොයි. අපි දැන් මේ වගේ කොටු හතරකට මේ කට්ටිය වෙන් කරලා තියෙනවා. එතකොට මේ දවස් හතරකට පළවෙනි ආපු දවසේම මේ කට්ටිය මේ කොටුවට දාන්නේ. ඊට පස්සේ දෙවෙනි දවසේ මේකට, තුන්වෙනි දවසේ මේකට, හතරවෙනි දවසේ මේකට. මේ ඇවිල්ලා ඔක්කොම මේ පිරිමි සත්තු. එතකොට මේ අද ආපු සත්තුන්ට අපි එහෙම කිරි දෙන්න පුරුදු කරන්නේ. එහෙම මේ කට්ටියට මේ එහෙම දැන් මෙයා නම් හොඳට මේ දීලා ඉන්නේ. එහෙම ඇඟිල්ලක් දීපුවම මේ කට්ටිය එහෙම කටට දාගෙන හොඳට උරනවා. එතකොට මේ අපි දන්නවා මෙයා හොඳට කිරි බොනවා කියලා. සමහරක් කට්ටිය මෙහෙම උරන්නේ නෑ. එතකොට ඒ කට්ටියට අපි බෝතලෙන් පොඩ්ඩක් try කරලා ඉවරලා මේකට පුරුදු කරගන්න නැත්තම් අපිට හරි අමාරුයිනේ. දැන් මේ කට්ටිය මේකට හුරු වෙලා ඉන්නේ. ඒක හින්දා දැන් අපිට ඇත්තටම අද හම්බුණ කට්ටියෙන් වැඩිය ප්‍රශ්නයක් නෑ. අපි මේ ගෑනු සත්තු වෙන තැනකට ගෙනියනවා. එතකොට මෙයාලා ඉතින් හරි ජොලි මේක තමා ඉතින් කිරි බෝතලේ. මෙයාලට මේක මේ විදිහට මික් කරපුවම බොන්නේ නැති සතෙක් ඉන්නවා නම් මෙයා දැන් මේ හොඳට මේ බීලා ඉන්නේ. කොයින් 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 ඔයි ඔයි අයි අයි. බීලා. ඔය ආ. බොන්න ඉතින් එපාද? ආ? එපාද? එයත් බීලා, එයත් බීලා, එයත් බීලා අන්න හරි. යන්න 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 ඉතින්. කො. යම් පොඩ්ඩක් එහා පැත්තට 14 වෙනි දවසේ උන් ගාවට පොඩ්ඩක් ගියාම උන් පොඩ්ඩක් සෙල්ලක්කාරයි. මං වගේ දන්නේ නෑ නේ. බලමු. කරන්න ඕන නැත්තම් පැනගත්තොත් එහෙම ඉවරයි. මොකද මේ පෙරාගෙන බීලා තියෙන කුක්කු. පෙරාගෙන බීලා. කොයි මගේ යාළුවා? මොනවාද යාළුවා? ඈ? යාළුවා නෙමෙයි කො මගේ යාළුවා? හ්ම්? යාළුවා යාළුවා. ආ ඉන්න ඉන්න යාළුවා.